සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ අලෝ සියලු දෙනාම ඔයාලම එකතුලා එන්න ශ්‍රී නිට්වර්ක් YouTube චැනල එකින් ගෙන අලුත් වීඩිය එකක් එක ඔන්නලුවට අදගේන වාගේ වටසප් එක අන්බෑන්් කරන සුප්‍රිම ක්‍රමයක් තමාදගේන්නේ ඔයාගේ වටසප් එක බෑන්ඩලා තියෙනවනම් ලේසිම් පාසුවෙන් මද කියල්දම ක්‍රම දෙක හරා ඔයාට වගේ වටසප් එක අන්බෑන්් කරගෙන මේ හැකියාව තියෙනවා අනිවරම බලන්න බුද වගේ වටසප් එක බෑන්ඩ්ලා තියෙනවා මෙන්න මේ ක්‍රමය හර ඒගැන ඔයාගේ වටසප් එක දිස්ස කවුන්් කැන ටියස් වටසප් කියල වැටලා තියෙනවන ඔන්න ඔයාට මෙන්න මේක රක්ව දෙගත්තේ මෙම කියද ක්‍රමේ ඔප්ෂන් දෙක හරවාට වගේ වටසප් එක අන්බයින් කරගැනීමේ හැකියාව තියෙනවා මේ අලුත්ම ක්‍රමයක් හින්ද වානිවාර මේ බලන්නවට ගොඩක් වැදගත්තේ ඒන අපි කියල බලම් කෝන් එක කරගන්න කියලා මගේ චැනල අලෝකෙනෙක් මේ පල්ල ඇති රතු පාට සප්‍රයි බට්න ක්ලික් කලා මගේ චැනලත් එකතු වන්න ඒවගේ මේයාලු සප්‍රයි බට්න එක ක්ලික්කරම් පස්සම දකුණු පැත්තෙන බෙල්ලයිකන ක්ලික් කල්ලා ඕල්ක කරන්න තමත කරන්න පා එතකොට මදාන වීඩියෝ වලට ඉක්මනි නොටිකේෂන මාරෙන් ගෙන්වා ගැනීම හැකියාව තියෙනවා ඒවගේ යාලු වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න අමතක් කරන්න එපා ඒවගේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක් කරන්නත් එපා හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝකට යමු ඔන්නට මෙන්න මේ වගේ මෙසේජ් එකක් ඇවිල්ලා this account cannot use WhatsApp කියලා ඔන්න ඕකේ පල්ලෙහා තියෙන registered new number කියලා වාට කරන්න තියෙන එක ටච් කරන එක ඔන්න ඊට පස්සේ ඔයා එන්නේ මේ වගේ තැනකට ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න තියෙනවා දකුණු පැත්තේ උඩ ඩොට් තුනක් මේ ඩොට් තුන ක්ලික් කරන්න ඊට පස්සේ මේ helps කියන ඔප්ෂන් එකට යන්න ඒක ලයික් ටච් කරන්න ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට ඔන්න ඊට පස්සේ ඔයාලට පේනවා problem detected කියලා වැටලා තියෙනවා this doesn't answer my questions කියන එකට ටච් කරන්න ඊට පස්සේ ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට ඊට පස්සේ පේනවා ඔයාලට contact support describe your problem එකදන ටයිප් කරන්න දැන් ඔන්න මම මේ ටික ටයිප් කරනවා මේ ටික මම කොපි කරලා අනිවාර්යෙන් දාගන්න මම description එකේ දාලා තියන්නම් ඒ ටෙක්ස්ට් ටික ඔයා අනිවාර්යෙන්ම කොපි කරලා දාගන්න ඔන්න මම ඊට පස්සේ ටයිප් කරනවා මෙතන ටයිප් කරන්න ඕන ටික මේ ටික තමයි ටයිප් කරන්න තියෙන්නේ මම ටයිප් කරනකොට කියවනම් ඔයාලට I always follow your terms and condition but my WhatsApp number is banned from using WhatsApp please solve this problem my WhatsApp number ඊට පස්සේ ඔයා මෙතන වගේ වැඩ කරන Gmail address එකක් දාන්න my Gmail address කියලා ඔන්න මම Gmail address එක දැම්මා ඊට පස්සේ ඔයා කරන්න ඔතන WhatsApp එක message එක this account cannot use WhatsApp කියන message එක ඔයාගේ screenshot එක ගලක් කලින් තියාගන්න ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඒක මෙතෙන්ට අප්ලෝඩ් කරන්න මේ දැන් ලකුණු ප්‍රෙස් කරලා මේ ෆොටෝ එක මෙතෙන්ට අප්ලෝඩ් කරන්න ඕනේ ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන next කියන බටන් එක උඩ මෙන්න මෙතන ටච් කරන්න ඕනේ ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා this doesn't answer my questions කියන කොට ටච් කරන්න මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාගේ Gmail එක තෝරන්න මෙතනින් Gmail එක තෝරලා අනිවාර්යයෙන්ම ඔයා Gmail වැඩ කරන Gmail address එකට ඉස්සල්ලා join වෙලා ඉන්නේ නැත්නම් මෙතන ගිහිල්ලා join කරන්න ආයේ ඒකට ඔයාගේ වැඩ කරන Gmail address එක join කරනවා මෙතනින් Gmail එක තෝරනවා ඔන්න ඊට පස්සේ ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට ඔන්න ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට ඊට පස්සේ ඔයාලට කරලා තියෙන්නේ send button එක උඩ ටච් කරන්න තමයි තියෙන්නේ මම ඒක පෙන්නනවා ඔයාලට මෙන්න මෙතන තියෙන send button එක ඒ send button එක උඩ ටච් කරන්න තමයි ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන send button එක උඩ ටච් කරන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඔයාලට පැය 24ක් ඇතුළත අනිවාර්යයෙන්ම message එකක් ඒ වගේ WhatsApp එකට අනිවාර්යයෙන්ම WhatsApp එකට පැය 24ක් ඇතුළත message එකක් එවි එතකොට ඔයාලට ඔයාගේ WhatsApp එක නැවත සකස් කර ගැනීම ඊට දෙවෙනි ඔප්ෂන් එක තමයි මෙතන වල පේනවා teams of service කියලා අනේ ඔප්ෂන් එක උඩ ටච් කරන්න ඔන්න ඊට පස්සේ එන්නවා මෙන්න මේ වගේ තැනකට ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න වම් පැත්තේ උඩ දිනවා ඉරිගිය තුනක් එක ටච් කරලා මේ help center එකේ උඩ ටච් කරනවා ඕන help center එකේ උඩ ටච් කරලා මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට ඊට පස්සේ ඔයා කරන්න මෙතන පල්ලෙහා දිනවට පේනවා about temporary banned account කියලා ඒක ටච් කරන්න මෙන්න මේ විදිහට ඔන්න මම ඒ විදිහට ටච් කරනවා ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට ඔන්න ඊට පස්සේ පොඩ්ඩක් ඔයා පල්ලෙහාට ගිහලා මෙන්න මෙතන තියෙන පාඩ වෙනවා does this answer your question කියලා දෙනවා ඒක උඩ no කියලා දෙන්නවා මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට දෙනවා the
solution doesn't work කියලා තියෙනවා. ඔන්න ඒක දුවා ඊට පස්සේ මම ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ටයිප් කරන්න. මම ඒ ටික ටයිප් කරගෙන දාන්නම් ඔයාලට. ඒ ටික අනිවාර්යෙන්ම ඔයා මෙතනට දාන්න. ඔන්න මේ ටික තමයි ටයිප් කරන්න තියෙන්නේ. මම මේ ටික description එකේ දාන්න නැත්නම් මම මේක එකේ හැපැත්තෙන් දාන්නම් ඔයාලට බලලා ටයිප් කරන්න. ඔන්න මෙන්න මේ ටික ටයිප් කරලා ඔයාලා තියෙන්නේ submit කියන බටන් එක උඩ ටච් කරන්න. අනිවාර්යෙන් මේ ටයිප් කරලා තියෙන ටයිප් කරන්න ෆෝන් නම්බර් එක දාන්න වගේ country code එක දාලා ෆෝන් නම්බර් එක දාන්න. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන Gmail address එක මෙතෙන් දෙන්න. ඔයාලට පුළුවන් නම් මෙතන ඉස්සලා දුන්න detail ටිකම දෙන්න. Gmail එකත් ඒ Gmail එකම දෙන්න. ඊට පස්සේ මේ submit කියන බටන් උඩ ටච් කරන්න තමයි ඔයාලට තියෙන්නේ. අනිවාර්යෙන් මේක කරලා බලන්න වාගේ. අනිවාර්යෙන්ම වාගේ WhatsApp එක බෑන් වෙලා තියෙනවා නම් මෙන්න මම කියලා දුන්න ක්‍රම දෙක හරහා වාට වාගේ WhatsApp එක unbanned කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි like කරන්න comment කරන්න ඒ වගේ තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel එක පල්ලෙහා තියෙන subscribe බටන් click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරියට මේ වගේ වැදගත් වෙන තුඩ කරන් හිටින්න ගිහින් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.